මේ හරි, මේ වීඩියෝ එක කරන්න මං මේ චැනල් එකෙන් මොකද්ද කරන්න කියලා එක්ස්ප්ලেইন කරන්න ඔයාලට. සාමාන්‍යයෙන් අපි දන්නවා අලුත් දැන් අපේ මේ අලුත් ට්‍රෙන්ඩ් එක යන විදිහට AI related දේවල් ගොඩක් ට්‍රෙන්ඩින් වෙනවා ඔයාලට පේනවා. ඉතින් මේ වගේ AI පාවිච්චි කරලා කොහොමද අලුත් දේවල් හදන්නේ? අපි හිතමු සොෆ්ට්වෙයාර් එකක් හදනවා නම්, එහෙම ඇප් එකක් හදනවා නම්, එහෙම වෙබ්සයිට් හදනවා නම් ඒක සරලව ඉක්මනට කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ වයිබ් කෝඩින් කියලා දෙන්නේ. ඉතින් අර අපිට හිතෙන විදිහට ටයිප් කරලා මේ විදිහට ඕන කිව්වොත් ඒ විදිහට හදලා ගන්න විදිහට කොහොමද හදන්නේ කියලා දැනගන්න සාමාන්‍යයෙන් අලුත් දේවල් AI use කරලා තියෙන අලුත් දේවල් ට්‍රික්ස් මොනවද කියලා දැනගන්න පුළුවන්. මේ වීඩියෝ එක කියන්නේ මේ චැනල් එකේ දාන වීඩියෝ ඔයගොල්ලන්ට බැලුවොත් මේක වැදගත් වෙයිද කියලා හිතන ඔයාගේ පැත්තෙන් ඔයාට මේක වැදගත් වෙයිද කියලා හිතන්න මං කොහොමද දන්නේ නෑ. ඒවා වැදගත් නම් මේ වීඩියෝ බලන්න. බලනවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එක දාලා ෂෙයා කරන්න තව කෙනෙක්ට බලන්න. නැත්නම් ඔයාට වැදගත් නැත්නම් ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න ප්‍රශ්න නෑ. ඒක තමයි මගේ මේ පොඩි රික්වෙස්ට් එකක් එක්ක මං කියන්නේ. ඉතින් පුළුවන් නම් ඉතින් චැනල් එක බලලා අප් කරලා ගමු. ඔයාට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් වීඩියෝ තියෙනවා නම් ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ප්‍රශ්න ටික පහළින් කමෙන්ට් කරන්න පුළුවන්. හැම එකටම ඕන රිප්ලයි වීඩියෝ එකක් විදිහටත් ඔයාගේ ප්‍රශ්නට අදාළව ඒ වීඩියෝ එකෙන් මං බලාපොරොත්තු වෙනවා. ඉතින් මට පුළුවන් විදිය වෙලාවට මං ඒක රිප්ලයි කරනවා. ඉතින් හැම එකටම රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයා කමෙන්ට් එකක් දාන්න. ඕන වෙලාවක මං ෆ්‍රී. ඉතින් වීඩියෝ එක බලලා අදහසක් තියෙනවා දාන්න. ඔයාගේ තියෙන AI වලට අදාළ ප්‍රශ්න මොනවද තියෙන්නේ කියලා මේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් AI related video මං ඉස්සරහට ගෙනනවා. ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා. තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අපි අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු.